පතල මම එන්නද වල්ලම් වෙන්න යහන මත රොස මල් පෙතියක් දැන් ඇවෙනුවේ නවත මම හිඳ ගන්න යාවේ Hi guys, ඉතින් ඔයාලා හැමෝටම අද සාදරයෙන් පිළිගන්නවා 𝗧𝗛𝗏𝗏𝗡𝗐 YouTube channel එකට. ඉතින් ඔයාලට මුලින්ම thanks කරන්න ඕනේ අපේ channel එකට දැන් subscribe 100ට වඩා තියෙනවා. ඉතින් ඒක වෙනුවෙන් මම ඔයාලට පොඩි gift එකක් දුන්නා. ඒක මගේ හරිච්ච කට්ටිය ඊළඟ වතාවේ try කරන්න. හරි ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපේ channel එක subscribe කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. description එකේ තියෙන link එකෙන් template එකට ගිහිල්ලා එතනම තියෙන link එකෙන් audio එක download කරගන්න. ඊළඟට ඔයාලා මේ රතු පාට බටන් එක ක්ලික් කරාම ඔයාලා Capcut application එකට යනවා. ඊළඟට මේ කොළ පාට බටන් එක ක්ලික් කරලා ඔයාලට edit කරගන්න ඕනේ මේ වීඩියෝ එකට එන්න ඕනේ ෆොටෝ ටික select කරගන්න. හරි ඉතින් අපි මේ විදිහට ෆොටෝස් ටික add කරගත්තා. දැන් ඔයාලට පේන ඇති මේ template එකේ තියෙන music එක වෙනස්. ඒ වුණාට ඔයාලට ගන්න තියෙන ඊළඟට මේ ෆොටෝ ටික ගන්නට තියෙනවද බලලා export කරගන්න එක. හරි දැන් ඉතින් අපි මේ විදිහට දැන් export කරගන්න යන්නේ. ඔයාලට ඕනේ quality එකකින් මේ විදිහට export කරගන්න පුළුවන්. ඔයාලට ගන්න තියෙන්නේ export without watermark කියන එක click කරලා export කරගන්න එක. හරි guys ඉතින් ඔයාලට මේක export කරගත්තට පස්සේ ආයෙත් මේ export කරගත්ත වීඩියෝ එක Capcut එකට add කරගන්න. හරි ඉතින් අපි මේ විදිහට අපේ වීඩියෝ එක add කරගන්නවා. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මේ වීඩියෝ එක add වෙලා තියෙන විදිහ බලලා පිටිපස්සට ඔයාලගේ ඇඩ් වෙලා තියෙනවා ending කියලා පොඩි clip එක. ඒක delete කරගන්න. හරි ඉතින් දැන් අපි හරන්න හදන්නේ මේකට audio එකක් add කරගන්න. ඒකට කලින් ඔය ඉස්සරහා තියෙන mute කියලා බන්න. අන්න ඒක click කරගන්න. ඊට පස්සේ මේ add audio කියන බටන් එක click කරලා sounds කියන එකට යන්න. හරි ඊළඟට ඔයාලා ඔය folder කියන බටන් එක click කරලා from device කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලා download කරගත්ත audio එක add කරගන්න. හරි ඉතින් ඊට පස්සේ අපේ audio එක add වෙලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඔයාලා අර mute කියන option එක ඔයාලා off කරගත්ත එක ආයෙත් on වෙලාද කියලා බලන්න. සමහර වෙලාවට ඒක on වෙලා තියෙන්න පුළුවන්. හරි ඉතින් ඔන්න ඔය විදිහට ලස්සනට අපේ වීඩියෝ එකට audio add වෙලා තියෙනවා. හරි guys ඉතින් ඔයාලගේ වීඩියෝ එකට audio එක පොඩ්ඩක් වෙනස් විදිහට add වෙලා තියෙනවා නම් ඒක පොඩ්ඩක් ගන්නට adjust කරලා හදාගන්න. හරි guys ඉතින් ඔයාලා වීඩියෝ එක හොඳටම හදාගත්තා නම් දැන් ඔයාලට තියෙන්නේ වීඩියෝ එක export කරගන්න. උඩ තියෙන export button එක ළඟින් ඔයාලට ඕන quality එක select කරලා වීඩියෝ එක export දෙන්න. ඉතින් ඔය විදිහට අපි අපේ වීඩියෝ එක export කරගන්නවා. මේ වීඩියෝ එක බලලා ඔයා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වීඩියෝ එක නම් යාළුවන්ට share කරන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝටම good luck.